ඇයි ඇයි ඇයි? මේ රට විනාශයි. ඉතින් ගෑනු ළමයෙක් ෆැෂන් එකක් කරලා ෂෝට් ඩ්‍රෙස් එකක් ඇඳුවොත් එහෙම පිරිමි එයාලට අර අකුරු තුනේ නමක් කියලා ටැග් කරනවා. මේ ටොප් බඩු. ටොප් බඩු. එහෙම කරන්න දෙන්න බෑ. ඒ උඹලා ගමේ වෙන්න ඇති පිස්සුද අපේ ගෙවල් වල. කාන්තාවක්ට සාර්ථකත්වය කරා ළඟා වෙන්න පිරිමියෙක් අත්‍යවශ්‍යම නැහැ. හැබැයි පිරිමියෙක්ට සාර්ථකත්වය කරා යන්න කාන්තාවකගේ ශක්තිය අනිවාර්යයෙන්ම ඕනි. The next day later. ආදරයෙන් මතක් කරනවා මගේ ස්වාමි පුරුෂයා. එයා නැත්තම් ඇත්තටම මං අද මෙතන ඉන්නේ නැති වෙන්න පුළුවන්. මොකද එයා තමයි හැම වෙලේම මාව පුෂ් කරනවා. යන්න මේකට යන්න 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 කියලා. එකක් කියන් කාන්තාවට දිනුන්න පිරිමියෙක් ඕනේද එපාද? කොල්ලෝ කියන්නේ බල්ලෝ. කොල්ලෝ නෙමෙයි බල්ලෝ. මෙයාලා හරි ෂෝක්. කොල්ලන්ට බල්ලෝ කියන්නත් බෑ. ඊටත් පල්ලෙහා. මොකක් හරි දෙයක් කරගෙන තියෙනවා. ඒක ඇත්තමද කිව්වේ කොල්ලෝ කියන්නේ බල්ලෝ වගේ ඊටත් පහළින් කියලා? ඔව් ඇත්තටම කිව්වේ. ඒ රටේ පිරිමි යන්නද එහෙනම්? තොපි ගාව දෙකම තියෙනවනේ. කෙලව ගන්න එපා මට කියලා හොඳේ. කොල්ලෝ සාමාන්‍යයෙන් කරන්නේම ඔය වගේ වැඩනේ. අනේ ඕකේ. ලොකු ඇරියස් එකක් තියෙනවා කොල්ලොත් එක්ක නේද? ඇයි ඒ? කොල්ලෝ නිසාම තමයි එහෙම වුනේ. කියන්නේ දක්කල සිතකින් ලොවේ රිදවන්නේ පරිගන්නේ ඇයි? දැන් ඔයාගේ පස්සෙන් කොල්ලෝ කී දෙනෙක් වගේ ආවද? ගාන නම් ඉතින් කියන්න අමාරුයි මොකද මං ලස්සන කෙල්ලෙක්. ඇත්තටම පොත්ත සුදේ කියන ලස්සනද කියපන්කෝ ඈ. උඹලා වගේ අයව කොල්ලෝ තියාගන්නේ පාවිච්චියට. ඒක දැනගනින් ඈ. කෙල්ලෙක් ළඟ නැතුව කොල්ලෙක්ට ජීවත් වෙන්නත් බැයිද? පිරිමි කියන අය ගොඩ යන්නෙම අනිවාර්යයෙන්ම ගෑනු නිසා. එහෙම. අවංකව ඉන්න හොඳ කෙනෙක් හම්බ වුණොත් පොඩ්ඩක් සලකලා බලන්න පුළුවන්. ඔයාගේ හිතේ ඉඩක් නැද්ද ධනරාජට? මොනවද ඕනේ? මෙහෙම නේ අයියේ මම ලස්සන කෙල්ලෙක් නේ. තුක් විතර පලයන් කාලා කන්නේ මුණ තරම්. එතකොට මට මේකප් දාන්න තියෙනවා. එතකොට මං බස් වල යන්නේ නෑ. එතකොට මගේ ඇඳුම් වලට, මගේ මේකප් වලට, එතකොට මං ගම බිම් වලට, කෑම බීම් වලට මෙයාලා මේන්ටේන් කරන්න පුළුවන් කෙනෙක් තමයි මං හොයන්නේ. මේන්ටේන් කරන වාහනයක්ද මේගොල්ලෝ? ඇයි මේක අපි මේන්ටේන් කරන්නේ? වාහනයක් වෙන්නේ නැති. වාහන හරියන්නේ නෑ මල්ලි. වාහන ගොඩක් අය පදිනවනේ හරියන්නේ. එළදෙනක් වුණාට කමක් නෑ. උඹ කියන්න එපා. ඔව් ට්‍රැක් බමුන්ට. මගෙන් කඩන්නද කියලා. අම්මට උඩු. ඊට පස්සේ මං ඉතින් කිව්වා කඩන්න එපා හරි නෑනේ පස්සේ කාලෙක එහෙම දැනගත්තොත් එහෙම ආයේ නෑ කියලා. ඕකේ. ඊපස්සේ එයා කිව්වා ඔයා කට වහගෙන ඉන්නකෝ මන්නේ කඩන්නේ ඔයා කඩන විදිය බලාගෙන ඉන්නකෝ කියලා. මේක තමා සංසාර ණය ගනුදෙනු. ඊට පස්සේ ඉතින් මං ඉතින් එයාට කඩන්න දීලා බලාගෙන හිටියා ඉතින්. මේ එයා ගහගෙන ගහගෙන ගියා. මේ ලබ්බවල් කතා කරන්න එපා යකෝ යකෝ. ඊට පස්සේ ඉතින් කැඩුනා. ඔය තියෙන ළමයි කඩපු පාර. වැරදි. මොකද්ද මේ බලාපොරොත්තු වෙන්නේ? මේ අවධානය ඉල්ලන්නේ මචං. එක පැත්තකින් මේ අවධානය ඉල්ලනවා, අනිත් පැත්තෙන් තමන්ගේ මෝඩකම ප්‍රදර්ශනය කරනවා. අපි ඉවරයි. මට හැමිනේ. ඕනේ නැති මගුල්. නම කියන්න, නම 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 මම අශාන්. අශාන්. ගෙවල් මාතරමයි. මාතරයි. මාතරමයි. මේ හැන්සම් කොල්ලෙක් නේ මේ ගෑනු ළමයි කී දෙනෙක් එක්ක විතර යාළුවෙලාද? තාම එක්කෙනෙක් එක්ක යාළුවෙලා ඉන්නේ. තාම එක්කෙනෙක් එක්කයි. තාම එක්කෙනෙක් එක්කයි. මූව කන්න එපා යකෝ. අද ගමේ කවුරුත් නෑ ඔක්කොමලා මෙහෙ ඇවිල්ලා ඉන්නේ. මුළු පයියගලම. මුළු පයියගලම. Payagala man. Payagala. It is not Payagala. It's පිස්සු දෙකෝ අම්මා බලන් ඉන්නවා කිව්වා. මුල් ඉඳලා ගේනකොට ඔයගොල්ලෝ හක බලාගෙන හිටියේ. අයියෝ සර් අපි ගෙදර නෙවෙයිද හිටියේ? පොඩ්ඩක් ඉන්නකෝ අපි ඉන්නේ එහෙ. ඕකේ. හරි එහෙ ඉන්නකොට පේන්නේ නැද්ද මෙතන කියලා නෑ නෑ පේන්නේ නෑ, පේන්නේ. A few moments later. Dengue antigen කරන එක. දැන් ඔයාගේ බිල නේද මේ? ඔව් බිල මගේ. ආ මේක තමයි. දැන් කවුද මේ බිල ගෙනල්ලා දාන්නේ? ඒ දැන් ඔයා මට මොකද්ද මුලින් කිව්වේ මීගහමුල්ලෙන් තමයි ගේන්නේ කියලා. අම්මපා මං බුදුහාමුදුරුවන් බලලා දැන් තමයි ගෙනත් දැම්මේ. දැන් අපිට නීතිමය ක්‍රියාමාර්ග ගන්න ඕන හොඳටම ප්‍රමාණවත්. ගෑනු දරුවත් එක්ක ඔයාට රූම් එකට යන්න ඕනි නම් ඔයා කතා කරන්න ඕන නෑ. එයාම කතා කරලා ඔයාට රූම් එකට වුණත් යන තත්ත්වෙට හදාගන්න පුළුවන්. අම්මට උඩු. මොකක්ද යකෝ ඒ? ඔව් ට්‍රැක් බමුන්ට. මදනකාම, ගිනිකාම ආදරය කරන එයාගේ නම කියලා වර වර ඒස් වහ. එන්නේ මන්තරය හත් වතාවක් කියන්න ඕනි පුතේ. හරිනේ මන්තරේ තියෙනවා ජප කරගෙන. ජාති. මේක නෙමෙයි දතට මොකද උනේ? අනේ මේ රත්නායක යනවා. මේ පොතේ මේ මේ මේක මොකද්ද? මේ මම දන්නේ නෑ. මේ ගෙදර තිබිලා මේ ගහක ආවේ. මේ මේකෙන් මොනවද කරගන්න පුළුවන්? ඕක අරගෙන ගහගනින් පුකේ. කාර් මඳ. කාර් මඳ යන්නේ. අයියෝ ඊ අනේ මහ පෙරේත වැඩමනේ තියෙන්නේ මහ පෙරේතෙක් වෙන්න එපා බං ඕනෑවට වඩා. අයියෝ හැමදේනම. කියන්නේ බ්‍රෑන්ඩ් එක සුපිරි. බ්‍රෑන්ඩ් එක සුපිරි. කොජි මේ මේ ඒක නේ දෙයියනේ. Vibe is really good. මගේ ආසම සින්දුවක්. ओ भाई मारो मुझे मारो मारो मुझे मारो। සත්‍ය බොහොම කටුකයි. සත්‍ය බොහොම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය අපට බාර ගන්න වෙනවා. වෙන්නේ මේ රෙදි කෑල්ලක් හොයාගෙන යන්නේ. කේජි කෑල්ල? රෙදි කෑල්ල. ආ රෙදි කෑල්ල. යාළුවා රැප් එකක් ඉල්ලලා දෙන්න. උඩ බලන් ගත්ත තට්ටකා බිම් බලන් ගත්ත තට්ටකා උඩ බලන් ගත්ත බිම් බලන් ගත්ත පුංචි පුංචි කෙර වට්ටක්කා. අයියෝ හැමදේනම. වට්ටක්කා උඩ පලන් ගත්තොත් නම් උඩ වැල දිගේ යනවා. යලවෝ ගෙඩි හැදෙන්නේ මල් මල් නැත ගෙඩි ගෙඩි හැදෙන්නේ මල්. කසිප්පු ගහලාද කුඩු ගහලාද මූ? ඒ සුදු අම්මා. මගේ සද්දලම් බිත්තරේ ඔය අදත් ආවද? නිකම්ම ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්නේ නැතුව channel එක subscribe කරලා නැත්නම් subscribe කරපල්ලා. විදුලිය සේ ඇලි මට පිටුපා නුඹ ගියදා මට දැනුණා සඳ අහසේ නෑ කියා. වදේ වදේ. What? Say again, again. වකේ පඩේ. වකේ පදේ. Okay. Okay, වකේ පදේ. Thank you, man. What is this one? She's laughing at me. වයේ පඩේ. වයේ පදේ. වයේ පදේ.